ඔයා එක එක විෂයන් වලට ක්ලාස් යන ගුරුවරුන්ගේ වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා තමයි මම වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඔයා ක්ලාස් යන ගුරුවරයා Zoom එකේ ක්ලාස් නොකර වෙනත් එයාගේම වෙබ්සයිට් එකක් භාවිතා කරලා ඒ ක්ලාස් එකේ වීඩියෝ එක ෂෙඩියුල් කරලා යම්කිසි වෙලාවකට දානවා නම් උදාහරණයක් විදියට ඒ ගුරුවරයා උදේ 8 ඉඳන් දවල් 12 වෙනකන් ටයිම් එකක් දීලා ඒ ටයිම් එක ඇතුළත මේ වීඩියෝ එක බලන්න කියලා දානවා නම් ඒ වගේ වෙලාවට ඒ ටයිම් එකට වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. අපි බලමු එහෙමනම් කොහොමද ඒක කරන්නේ කියලා. හරි එහෙනම් ඔයා ඒ අදාළ වෙබ්සයිට් එකට යන්න ඔයා ඉගෙන ගන්න ගුරුවරයාගේ ඒ වෙබ්සයිට් එකේ ඔයාට ලින්ක් එකට ගිහිල්ලා ඔයාට කැමති විදිහකට ඒක ඕපන් කරගන්න පුළුවන් ඒ වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක ඕපන් කරාට පස්සේ ඔයා වීඩියෝ එක ප්ලේ වෙන තැනට යන්න. වීඩියෝ එක ප්ලේ වෙන තැනටම ගිහිල්ලා වීඩියෝ එක ප්ලේ කරලා බලන්න කැමති නම් මම මේ විදිහට මම ගියපු වෙබ්සයිට් එකේ මෙහෙම වීඩියෝ එක නිකන් ප්ලේ කරලා බලන්න. ඔයා දැන් ඔයාට කැමතිම තැනක මේ ඔයාට වටේ තියෙන ඕනම සුදු පාට පසුබිමක රයිට් ක්ලික් එකක් දාන්න. රයිට් ක්ලික් කරන්න පුළුවන් ඔයාට කැමතිම තැනක මේ විදිහට රයිට් ක්ලික් කරලා ඉන්ස්පෙක්ට් කියන එකට යන්න. ඉන්ස්පෙක්ට් කියන එකට ගියාට පස්සේ සයිඩ් එකෙන් හෝ ඔයාගේ යටින් මෙන්න මේ විදිහට පැනල් එකක් ඕපන් වෙනවා. ඒක ඔයාට සෝස් කියන එකට යන්න පුළුවන් මේ විදිහට. සෝස් කියන එකට ගියාට පස්සේ ගොඩාක් ෆෝල්ඩර්ස් මේ විදිහට සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ සයිඩ් එකෙන් ෆෝල්ඩර්ස් ගොඩාක් ගියාට පස්සේ අපිට වීඩියෝ එකට අදාළ ෆෝල්ඩර් එකට හොයාගන්න ඉතාමත් ලේසි. මේ විදිහට ඉලක්කම් වලින් විතරමයි ෆයිල් එකේ නම තියෙන්නේ. ඔයාලට ලේසියම හොයාගන්න පුළුවන් වෙයි. ඒක නිසා මේ විදිහට මම ඕපන් කරන විදිහට මේ ෆයිල් ටික ඕපන් කරගන්න. දැන් ඔයාලට මේ වීඩියෝ එකට අදාළ ෆයිල් එක ඕපන් කරගත්තට පස්සේ මුකුත් පේන්නේ නැහැ මෙතන. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාගේ page එක රීෆ්‍රෙෂ් කරන්න. රීෆ්‍රෙෂ් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙයි නිල් පාට අකුරෙන් pretty print කියලා එකක්. pretty print ඒකේ බුවට පස්සේ අකුරු තනි පේලියකට වැටෙන්නේ. තනි පේලියකට වැටෙන්න හේතුව ඔයා ඔය සංගල වරහන් බටන් එක ක්ලික් කරපු නැති නිසා අපිට මේක පහළට බලා ගන්න පුළුවන්. මෙන්න මේ පල්ලෙහා තියෙන සංගල වරහන් බටන් එක එව්වට පස්සේ දෙපැත්තටම සංගල වරහන් දෙකක් තියෙන බටන් එක එව්වට පස්සේ ඒ බටන් එක ඔබා ගන්න. එතකොට අර තනි පේලියට තිබිච්ච ටික මේ විදිහට පල්ලෙහාට ලස්සනට බලා ගන්න පුළුවන්. දැන් ඔයා කන්ට්‍රෝල් එක F1 ඔබන්න ෆයින් බොක්ස් එක ඕපන් කරගන්න. ෆයින් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මේකේ MP4 කියලා සර්ච් කරන්න පුළුවන්. MP4 කියලා සර්ච් කරගත්තට පස්සේ අපිට මේ විදිහට ඔයා සාමාන්‍යයෙන් YouTube එකේම දැකලා ඇති 540 යන YouTube එකේ නෑ 360 720 1080 වගේ. මේකෙත් ඒ විදිහට එක වීඩියෝ ක්වොලිටි තියෙනවා. ඔයාලට 1080 බලා ගන්න පුළුවන් 720 360 240. ඔයා හිතන්නකෝ ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න ඕන 360ට අදාළ වීඩියෝ එක නම් ඔයා ඒ වීඩියෝ එකේ අර 360 කියලා තියෙන එකට උඩින් තියෙන URL කියන පේලිය උඩ 3 පාරක් ක්ලික් කරන්න. ඔයා අර සාමාන්‍ය වින්ඩෝ එකක් ඩබල් ක්ලික් කරලා ඕපන් කරනවා වගේ මේකට ත්‍රිබල් ක්ලික් එකක් දාන්න. 3 පාරක් ක්ලික් කරන්න. 3 පාරක් ක්ලික් කරාට පස්සේ මේ විදිහට පේලියම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ විදිහට සිලෙක්ට් වෙනවා. දැන් ඔයා ඒක උඩ එකපාරක් රයිට් ක්ලික් කරන්න මේ පේලිය උඩ. ඊට පස්සේ මේ විදිහට පැනල් එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ආයෙසරයක් රයිට් ක්ලික් කරන්න එතනම. ඊට පස්සේ මේ විදිහට ලොකු එකක් ඕපන් වෙනවා. ඒක කොපි කියන එක ඔබන්න. කොපි කියන එක ඔබලා මේක කොපි කරගත්තට පස්සේ අපිට නිව් ටැබ් එකක් ඕපන් කරගෙන ඒකට ගිහිල්ලා පේස්ට් කරන්න පුළුවන්. කැමති නම් මේක ක්ලෝස් කරගන්න. අරක දැන් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ගිහිල්ලා පේස්ට් කරගත්තට පස්සේ අපිට මේ විදිහට ලින්ක් එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන හදිස්සියේ තියෙනවා අපිට අනවශ්‍ය කෑලි දෙකක්. හතරට දකුණු පැත්තෙන් තියෙන සියලුම දේවල් මකලා දාන්න. ඒ විදිහට මට control එකයි left arrow key එකයි ඔබන් ගිහිල්ලා මුලට යන්න පුළුවන් link එකේ. මුලටම ගිහිල්ලා H අකුරට වම් පැත්තෙන් තියෙන සියලුම දේවල් ටික මකලා දාන්න. ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේ ටික මකලා දැම්මා. දැන් මේ විදිහට link එක දැන් නිල් පාටින් බලා ගන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරාට පස්සේ අපිට මේ විදිහට වීඩියෝ එක ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන් දැන්. දැන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න චූටි දෙයක් කරන්න තියෙන මෙතන කෙළවරේ තියෙන ඩොට් තුන උඩ ක්ලික් කරන්න. ඩොට් තුන උඩ ක්ලික් කරගත්තට පස්සේ ඩවුන්ලෝඩ් කියන බටන් එක ඔබලා අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඩවුන්ලෝඩ් කරන එක අපේ සේව් වෙන්නේ අපි කලින් චූස් කරපු තැනකට හරි නැත්නම් අපි මෙතන එවෙල සිලෙක්ට් කරන්න එන තැනකට හරි තමයි මේක සේව් වෙන්නේ. අපිට මෙතනින් ඕපන් කරලා බලන්න පුළුවන් නැත්නම් ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්.
මෙතන ෂෝයින් ෆෝල්ඩර් කියන එක එව්වට පස්සේ මෙතන පෙන්නනවා අපිට ෆෝල්ඩර් එකක් ඕපන් වෙලා අපි ඩවුන්ලෝඩ් කරපු එක වැටුනේ කොහෙටද කියලා. හරි යාළුවනේ ඔයාලත් එහෙනම් මේක අනිවාර්යෙන් try කරලා බලන්න. මගේ channel එක මතකද ඔයගොල්ලෝ subscribe කරන්න. subscribe කරාට පස්සේ එහා පැත්තෙන් එන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරලා අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් ගොඩක් මම කරලා තියෙනවා මගේ channel එකේ. ඒ වගේම ඉදිරියටත් කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් ඔයගොල්ලන්ට මේ වගේ අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් තවත් දවසක හමු වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.